උදාවන අප්‍රේල් මාසයේ මිථුන ලග්න හිමි ඔබගේ ලග්න පලාඵල විස්තර ඉදිරිපත් කරන්න තමයි අපි සූදානම් වෙන්නේ. ලග්නාධිපති බුධ වක්‍රව කර්මස්ථානගතව ගමන් කරද්දී 6 11 අධිපති එරෙහි කුජ ලග්නගතව ගමන් කිරීම ඔබට සමඵල තත්ත්වයකට ඉඩගෙන දීමක් පෙනේ. විශේෂයෙන් සතුරු බලවේග ක්‍රියාකාරකම් මෙන්ම රැකියාවේ පිළිවෙල ගැන අවධානය අවශ්‍ය වේ. මුල් දින කීපයම ඔබට අවශ්‍ය මානසික සහනශීලී බව සමබර කිරීම උගහට විය හැකිය. රැකියා කටයුතු වෙළඳ හා වාණිජ ක්ෂේත්‍රයන් හා සම්බන්ධ නම් විය වියදම් තත්ත්වයන් පාලනය කරගත යුතු වේ. රාජ්‍ය අංශ හා සම්බන්ධ නම් වගකීම් හා බලය වඩාත් යහපත් අයුරින් භාවිත කෙරේ. ගමන් බිමන් තත්ත්වයන් තව දුරටත් රැඳෙනු ඇත. ඉගෙනීම් කටයුතු කෙරෙහි ඇතිවිය හැකි නිදහස් වටපිටාව අවස්ථානුකූලව ප්‍රයෝජනයට ගන්න. කලාව, නීතිය, ලියකියවිලි සම්බන්ධ රැකියා අපේක්ෂාවන් කෙරෙහි විශේෂයි. විවාහ යෝජනාවන්හි ප්‍රායෝගික තත්ත්වයන්ට බලපෑම් ඇති විය හැක. මූල්‍ය ගැටලුද පෙන්නුම් කෙරේ. බාධක ඇතිද ඉක්මන් තීරණ හෝ ප්‍රතිචාරයන් පාලනයට උත්සාහ ගන්න. දරුවන්ගේ කටයුතු වල සාමාන්‍ය දුෂ්කරතා ඇතත් බුද්ධිමත්ව පාලනය කර ගන්න. හිසේ උෂ්ණාධික ස්වභාවයන් පාලනය කිරීමට උත්සාහ ගන්න. බඩවැල්, අක්මාව, අග්න්‍යාශය සම්බන්ධව සැලකිලිමත් වන්න. ජය අංකය වන්නේ 5. ලා කොළ වර්ණය සුබ වර්ණය වන අතර බදාදා සුබ දිනය වේ. මෙවැනි වීඩියෝ ඉදිරියටත් නැරඹීමට අපගේ දිය සෙවණ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න..